Hello everyone, ඔයාලව සාදරයෙන් අදත් පිළිගන්නවා SL Empire YouTube channel එකට. අද මම ගෙනල්ලා තියෙන Level Devil කියන ගේම් එක. මං මීට කලින් එක ගේම් එක රෙකෝඩ් කරා, ඒක තාම දාලා ඉවර දෑවේ නෑ, එඩිට් කරලා නෑ. අද අපි ප්ලේ කරන්නේ ස්ටෝරි ලයින් එක නෙමෙයි. අද අපි ප්ලේ කරන්නේ මල්ටිප්ලේයර් ලයින් එක. අද මාත් එක්ක එකතු වෙලා ඉන්නවා නෑ කො මේක නෙමෙයි. මේක අපි ගැහුවා ගායිස්. ඒක හෙන අමාරුයි, අපි වෙන ලෙවල් එකට යන්. ඔන්න හොඳයි. හරි. ඔන්න හරි ගායිස්, අද අපිත් එක්ක මම ඉන්නේ එකතු වෙලා කොහේ හරි ඉන්නවා. මේ ඉන්නේ. මෙන්න මේ කළු පාට ස්ලොට් එකේ ඉන්නේ අද SL Funny Boy. මේකේ ඉන්නේ මම. කටු වැටෙනවා පේනවා. අයියෝ කටු කුඩුනේ මචං. ඒ හරි. හරි. මම නම් අයියෝ ඔයා මොකක් හරි කිව්වද අයියේ කලින්? හරි. ඔන්න මං ගන්නට යනවා. අපිට මේවා හුරුයි. මොකද කිව්වේ? හරි ඒ. යා කොහොමද එන්නේ? ඒ ඒව බලු වැඩ කියනවා. ඒ. අයියෝ උඩටම ගියා. ඒ ඔය මොකක් හරි කිව්වද කලින්? මට ඇහුන්නේ නෑ. හරි. අයියෝ මීට වැඩිය හොඳයි. සඳුන් ආ වැරදුනා. එසේ ෆනි බොයි. ඒ උඹ ගියාද බ? අඩෝ. මොකක් හරි කිව්වද මට කලින් ඔයා? ඈ? ඈ? උඹ බලයන් ඉස්සර බලන්න. ඔතනින් හට යන්න බැරුව ඇති. ආ ආ ආ. උඩ පැනලා උඩ පනින්නෙත් නෑ බං. අනේ බං මෙතන. ආවලක් නෑ පලයන්. මේක මට සැකයි කියලා මං කිව්වා. මටත් හිතුණා. අනේ බං කොහෙන්ද දෙන්න හොයාගත්තේ? මට ඉන්න බෑනේ. ඔය උඩ පනින්නේ ඔය පැත්තේ තියෙන. මෙතන ඉන්නේ. උඹ වරෙන්කෝ. එන්නේ මම බේසල්ට් එකක් ගහලා පෙන්නන්න. බලමු. හරි පොඩ්ඩක් යනවා. හරි ඒ කලින් එක දින්න මං හින්දානේ. ස්ථානෝචිත ප්‍රඥාව තියෙනවා. උඹට ඒක නෑ. උඹේ මොකක් හරි අවුලක් ගිහින් තියෙනවනේ. අවුලක් නෑ. මම මොකුත් කිව්වේ නෑ. ආ උඹ නිකන් ඔතෙන්ට එලා läගගෙන ඉන්න එක සෙට් නෑ මචං. ඒත් කරන්න දෙයක් නෑ මං යනවා. මං අර කොනට දාපන් නැත්නම්. හරි උඹ දැන් බලයන් බලන්න. දුටු ගැනින් ඇඟිල්ල. දුටු වෙදා. ඒ උඹ දෙකක් නෙමෙයි නේ වෙන්නේ. සෙටින් වල අවුලක් ගිහින් තියෙනවා. කමක් නෑ උඹලට තමයි මේ ඔක්කොම වෙන්නේ. ඒ බං මට වෙනවා. පොඩ්ඩක් හිටපන් බලන්න. හරි ගයිස්, යම් කිසි සිදුවීමක් සිද්ධ වෙච්ච නම් දැන් හරිද බලපන්. කො දෙන්න බලන්න අයියේ. දැන් හරිද? ඒත් එහෙමද? මගේ උඩ පෑන්නේ. ඒ බං මෙහාට වඩා උඩ පනින්න බෑ. දෙක එක විතර මොකක් හරි දාඩිය හන්දා ඔන්නම එක වෙන්නේ නැද්ද? කොහොමද දාඩිය දාන ඕන? හරිනේ. පොඩ්ඩක් හිටපන් මං ගහලා බලන්න. හරිද? මං එන්න බලන්න. අනේ එන්න. මෙන්න එතන. උඹ ඒවා මටත් තිබෙනවා. මොන කරන්නේ බං? මෙතන නේ තිබ්බේ යාක. ඔව් තව චුට්ටක් එහෙන්. පොඩ්ඩක් උඹ තමයි මගේ මේ මොකද්ද? ඒ අත්තනම බං. අඩෝ මං ඔතෙන්ට ආවෙම නෑ කලින්. ආ එතන තමයි වැටෙන්නේ. බං. යෝ. ජි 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 ජි. උඹ පාවිච්චි කරනවා මම. පලයන් ඉස්සරහට. නා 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 නා. යෝ. හරි පලයන් ඉස්සරහට. වරෙන්. උඩ පැනපන්. දෙක එක සැරේ. කවුරු හරි ඇවිල්ලා වගේ මං බලන් ඉන්න. උඹ ගහපන් එතක. කෑ මං. ගායිස් අපි පොඩ්ඩක් මෙතන නැවතිලා බලමු. අර SL ලම්බ ගියා කවුද ඇවිල්ලා ගෙදරට එයා පොඩ්ඩක් බලන්න. මම ටක චුට්ටක් මෙයාව අරගෙන බලන්නම්. අනේ රත්තරන් යාළුවනේ අරූ අවදි මගේ බෙල්ල මිරිකනවා මං. මං ඔයා පාවිච්චි කරන්නේ නෑ ලම්පෝ. අනේ වීඩියෝ එක යනවද? ආ යනවා. උඹට තාම මෙතනින් එහාට යන්න බැරි වුණාද? මං උඹව මෙච්චර පාවිච්චි කරේ. නෑ දැන් මාව පාවිච්චි කරපන් මං ඔයත් එහා පැත්තේ ඉන්නේ. ඒක තමයි. බ්ලොක් B එකේ එහා පැත්තේ. ආ මෙතනත් හොඳේ. මතක තියාගනින් තැන් දෙකක් තියෙනවා. ඒක හරි මං ගියා. සිරාවට ගියා බං. දැන් මට මගේ පැත්ත දීපන්. කන පලා ගන්න මට කියලා. යකෝ මූ. ඈ? මොකද්ද ඒ? ඒක අපි මෙතනින් පැනලා බලමු. ආ මං මෙතන ඔබන ඈ? මං මෙතන ඔබනකොටද උඹට යන්නේ? ඔතනින් මොක හරි එනවද බලපන් මං ඔබනකොට. ආ මොකද්ද? ඔබපන් මට මේ බ්ලොක් එක නතර වෙච්ච ගමන් එහා පැත්තට පනින්න යකි. ආ උඹ එතෙන්ට පලයන්කෝ. උඹ ඔතනින් ඔබනකො ආ හරි ඔබපන්. ආ එහෙම එකක්ද? ආ උඩ පනින්න බෑ. මෙතන යකි බං. නේ බං. දැන් මෙතනින් එකක් ඉන්න ඕන හයින. උඹ කියන්නේ මා උඩ පනින්න ඕන. කෝ දීපන් බලන්න. කෝ බලන්න. ආ මං ඔක දෙපැත්ත සම්බන්ධයක් තියෙනවා බං මොකක් හරි මෙහෙම යනකොට හරි වෙන්නේ. අයියෝ. අර උඩ පැනපන්. ආ මං මගේ එකේ නෙමෙයි උඩ පනින්න. ආ මේක මෙහි ඇවිල්ලා. උඹට මෙතන යන්නේ නෑ. මං පොඩ්ඩක් මෙහෙම බලන්න. හරි. උඹ මෙහෙ එන්න එපා ඉතින් එහෙම කියලා. අයියෝ. මං උඹ බලපන් පොඩ්ඩක්. මට මේකේ පැන ගන්න ඕන. ඇයි බං මං මම මෙතන බ්ලොක් වෙන තැන ඉන්නේ. හරි මං මේකට ආවා. පොඩ්ඩක් හිටපන්. ආයු. හරි හරි. උඩ බ්ලොක්ස් නැති එක මතක් වුණා මම. වව් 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 ගැම්මක් කොල්ලෝ. හරි යා. උඹලා මොනාද බං? ඈ ඇයි හොඳට පුරුදු එකක් වගේ. එක අරකමයි බං. ආ. අර මං කලින් දින්න එක. අපි එකමද බං ප්ලේ කරන්නේ? අයියෝ. කට ගුණ මචං. ඇයි බං මං අච්චර දුර ගිහිලා කුඩු වෙලා ගියේ. මම මේ කියලා වෙනම දෙයක්. හරි මං ගියා. උඹ ගියාද බං? ඉතින් මං කලින් එන වෙලක වින් කරේ මං නේ. ඒ අර වීල් එක අනිත් පැත්තෙන් එනවා බං. මේ මාත්. බෝ. ඇයි බං මේ 3 4 එකට එන්නේ? නෑ ඔය එක එකක් කියලා දෙක වෙනවා බං. අයියෝ උඹත් එනවයි. මේ බ්‍රදර් දුන්නේ මට මගේ ටච් බෝඩ් එක. ඒක උඹ කාලා නේ බං. කඩාගෙන යන්න පෙරටම පැන. කඩාගෙන යනවා යකෝ. කුඩු වෙන්නේ ඇයි බං? අඩෝ. ඇයි බං? ඇයි? මේ බං මේකේ දෙක එක සැරේ වෙන්නේ නෑනේ. අයියෝ. හරි ගයිස්, අපි මෙතනින් මේ වීඩියෝ එක ඉවර කරන්න ආයේ නෑ. ඉවර කරනවා කියලා හිතුවට ඔයගොල්ලෝ. අරක එබුවන් අර වලට මට බං බලන්න. වල තුළට එන වීල් එක. උඹ වලේ බටන් එකක් තියෙනවා. මට හරියන්නේ නැති වෙන කෙනෙක්. බලන්න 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 බලන්න. මේ මං පොඩ්ඩක් try කරන්නද? එපා. ඒකෙන් අර මක්කද ඒකට හො නැත්නම් බන බං කර. මේක. එබෙන්නේ නෑ බං. ගිහින් එක මතක් වුණා මම. මේකට අහු වෙන්න එපා. හරි. අයියෝ. අයියෝ ආපහු බටන් එක. අයියෝ. අය වීල් එක ගලවලා දාන්න බැරිද බං? මං උඹව පාවිච්චි කරනවා. ආතල්ද දැන් කියලා තියෙනවා. ආ මොන් ගත කෙරුවා. ඒ උඹ කියන මෙලෝ දෙයක් ඇහෙන්නේ නෑ බං. මේකට මං දන්නවා ඒක. මං කියන ඒවාවත් ඇහෙන්නේ නැතුව ඇති. නෑ මේ නෑ මගේ මේක අපරාධ වෙන්නේ. මොන යකෝ. හරි. මේ ඔය ඉස්කෝලේට මේ තීක්ෂණාත්මක මොලයෙන් දැන් ඉස්කෝලේට කරාද උඹ? ඔව් කරා. මොකක්ද දුන්නේ? වැඩ. මොකක් ඉස්කෝලේට? ආ දැක්කනේ වැඩි. සමහර ඒවා හිංසක. සමහර ඒවා වෙනවා නිකන් අර ෆ්ලෑෂ් වගේ. අර කවුද මා පැත්තෙන් ඉන්නේ? අනේ බං වල්පල් ගියා ගේම් එකට අදාළව ගියෝ. දේවල් දේවල්ද බං ඔය? මං දන්නවා කියන්න ඕන විදිය. අඩෝ දොර ළඟටම ගියා. ඔව් මාත් දැක්කා. වැඩිය හිතන්න දෙයක් නෑ. වැඩි හිතන්න දෙයක් නෑ මං ඒක මං පිළිගන්නවා. හරි. පොඩ්ඩක් අඩු වෙනකන් ඉන්න. ඉන්න ඕනේ කියලා. කඩාගෙන බිඳගෙන දුවන්නේ. අයියෝ. එබෙන්නේ නෑ බං මේක. ඔබ බං නිකන් වෙන්නේ කොහොමද? ඔබ try කරනවා. try කරමු. Try කරමු මගේ පැත්ත. පොඩ්ඩක් ඉන්න. උඹයි බැත්තම ඔබ නිකන් පැත්ත හොඳේ. මට ඔහොමත් අහු වෙනවා බං. ඇයි? නෑ එන වේ ස්පීඩ් එකෙන් එහෙම වැටෙනවා ඔකට. අයියෝ. වෙන ලෙවල් එකක් බලමුද අපි? හරි එහෙනම් ගයිස් අපි වගේ ගොබ්බ රැළකට මේවා ගහන්න බෑ. එහෙනම් ගයිස් අපි පස්සේ අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. බයි බයි.